මම හිතන්නේ අපි දැන් කිලෝමීටර් 2කට වඩා පයින් ආවා. We walked more than 2 kilometers, I think. ඔව් මම හිතන්නේ කිලෝමීටර් 2කට වැඩි. Yes, more than 2 kilometers. දෙයක් එක දිගටම කරගෙන යනකොට මහන්සි තමයි. ඒ වුණාට අපේ අරමුණ කරා යන්න නම් අපිට ඒක දිගටම කරන්න වෙනවනේ. ඉතින් මගේ මේ අලුත් වීඩියෝ එකටත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා. දවසකට පොඩ පාඩම් කරලා ඉක්මනට ඉංග්‍රීසි ඉගෙන ගන්න උත්සාහ කරන්න. මට පණ යන්න වගේ. මට තවත් නම් ඇවිදින්න බෑ. I am exhausted. I can't walk anymore. ඔයාටයි මටයි දෙන්නටම බස් නැති වෙලාවක කොහේ හරි දුරක ගියාම බස් නැති පැත්තකට ගියාම අනන්තවත් ඔය වගේ ඇවිදින්න වෙලා තියෙනව නේද? එන්න බස් වලට එක අත ළඟ. Come. It's only a step to the bus stop. මෙන්න මේ විදිහට ඔයාට බස් වලට එක අත ළඟ කියලා කියන්න පුළුවන්. The bus stop is close at hand. අපේ ගෙදර මේ අත ළඟ තියෙන්නේ. Our house is close at hand. මට මේ හරිය බස් නවත්තන තැනක් නම් පේන්නේ නැහැ. I don't see a bus stop around here. දැන් ඔයාට කියන්න ඕන වෙනවා මට මේ හරිය ගෙයක් නම් පේන්නේ නැහැ. I don't see a house around here. ඒක ගොඩාක් කිට්ටුයි. It is very close by. අපිට තව වංගු 2යි පහු කරන්න තියෙන්නේ. We have to pass 2 more bends. මේක යකාගේ ගමනක්. This is a hell of journey. ආපෝ මම නම් ආයේ මේ පළාතේ කවදාවත් එන්නේ නැහැ. I will never come this way again. ඔයා මේ වගේ ගමන් වලට හුරු වෙන්න ඕනේ. You must get used to this type of journeys. දැන් ඔයා කියනවා ඔයා මේ වගේ දේවල් වලට හුරු වෙන්න ඕනේ. You must get used to this type of things. විකාර. Nonsense. අන්න අරක තමයි බස් හෝල්ට් එක. There. That's the bus halt. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අම්මා කියන මද කියන වචනේ තේරුම අකුරෙන් අකුර. එම් අකුරෙන් කියන්නේ maker of man. ඒ කියන්නේ මිනිසාගේ නිර්මාතෘ. observer of action කියලා කියන්නේ ඕ අකුරෙන් කියන්නේ ක්‍රියා නිරීක්ෂණය කරන කෙනා. teacher of life එහෙම නැත්නම් T අකුරෙන් කියවෙන්නේ ජීවිතයේ ගුරුවරයා. healer in pain එහෙම නැත්නම් H අකුරෙන් කියවෙන්නේ වේදනාවන් සුව කරන්නා. internal blessings කියලා කියන්නේ එහෙම නැත්නම් I අකුරෙන් කියවෙන්නේ අභ්‍යන්තර ආශිර්වාද කරනවා. ඒ කියන්නේ දැන් හිතන්නකෝ අම්මා කොයිතරම්නම් හිත යටින් කොච්චර ප්‍රාර්ථනා කරනවද තමන්ගේ දරුවට හරියන්න ඕන කියලා. අන්තිම අකුර එහෙම නැත්නම් R අකුරෙන් කියවන්නේ reflection of God. ඒ කියන්නේ දෙවියන්ගේ පිළිබිඹුව. දෙවියන් හා සමාන මිහිපිට දෙවියෝ කියලා සමාන කරන්න පුළුවන් අම්මට. දැන් ඔයාට දිගින් දිගටම කරදර එනවා කියලා හිතන්න. එහෙම කරදර එනකොට ඔයාට නිකම හැමනිතරම ඔයාට හිතනවනේ අනේ මම ජීවත් නොවී හිටියනම් හොඳයි. එහෙම කියලා හිතනව නේද? I wish I weren't alive. ඔයා ගන්න පඩියට ඕනකට වඩා අනවශ්‍ය දේවල් වලට සල්ලි වියදම් කරනවා කියලා හිතන්නකෝ. ඊට පස්සේ අම්මා ඕක දැකලා කියනවා පුතේ ඔයාගේ ආදායමේ හැටියටම වියදම තියාගන්න. Cut the coat according to your cloth. කෙනෙක් ඔයාගෙන වැරදිට හිතාගෙන ඉන්නවා කියලා හිතන්න ඔයා පොඩ්ඩක්. මේ වෙලාවට එතකොට එයා හම්බුනාම ඔයා කියනවා එයාට මම කවදාවත් ඔයාට වැරද්දක් කරලා නැහැ ඔයා වැරදිට හිතාගෙන ඉන්නේ.
I have ever never done wrong things to you. මට ඔයාට පොඩ්ඩක් කතා කරන්න ඕන. ඔයාට වැඩක් නැත්නම් හෙට ඇවිල්ලා මාව පොඩ්ඩක් හම්බ වෙන්න. If you are free, see me tomorrow. එයා කසාද බැන්දේ යාට වඩා තත්ත්වෙන් පහත් කෙනෙක්ව. She got married beneath her station. ඔන්න බලන්න තවත් ලස්සන වාක්‍යයක් මම ඔයාලට කියනවා. සමහරට ඔයා මේ වාක්‍ය සිංහලෙන් කිව්වට කවදාවත් ඉංග්‍රීසියෙන් සමහරට අහලත් නැතුව ඇති, අහලා තියෙනවත් ඇති, ඉංග්‍රීසියෙන් කියලා නැතුව ඇති. මගේ වයිෆ්ට ඊයේ පුතෙක් හම්බ වුණා. My wife gave birth to a son yesterday. ඔයාගේ වයිෆ්ට ඊයේ හම්බ වුණේ දුවෙක් නම් මෙන්න මෙහෙම තමයි කියන්න ඕන. My wife gave birth to a daughter yesterday. සිද්ධ වෙලා තියෙන්නේ මොකද්ද කියලා පොඩි එකෙකුට උනත් තේරුම් ගන්න පුළුවන්. Even a child can understand what has happened. මෙතන උඩින් පෙන්නන ටැග් එක ක්ලික් කරලා ඔයාලට බලන්න පුළුවන් මුදල් ගන්න දෙනුවත් සම්බන්ධව සංවාදයක් මම වීඩියෝ එකක් කරලා තිනවා ඒක ඔයාලට බලන්න පුළුවන්. මම හිතනවා මේ වගේ වාක්‍ය ඔයා කවදාවත් අහලා නැතුව ඇති කියලා. ඒක නිසා පුළුවන් තරම් පාඩම් කරගන්න මේ වගේ දේවල්. ඒක ඔයාලට වැරද්දක් වෙන්නේ නැහැ කවදාවත්. මොකද හොඳ දෙයක් නිසා පාඩම් කරන තරමට ඔයාලට මතක හිටිනවා. ඒ වගේම ඔයාලට කතා කරන්නත් පුළුවන් වෙනවා. ඕනම තැනක ගිහලා ඉදිරිපත් වෙලා කතා කරන්නත් පුළුවන් වෙනවා. ඉංග්‍රීසි තමයි ලොකුම දේ අද රටේ තියෙන. ඒක මම හැමදාම කියනවනේ. ඒක නිසා මේ වීඩියෝ එකත් අවසානයට ළඟා වුණා. දවසකට වාක්‍ය 5ක්වත් අඩුතරමේ පාඩම් කරලා මතක තියාගන්න උත්සාහ කරන්න ඔයාලට වෙලාව තියෙන විදියට. මගෙත් එක්ක මෙතෙක් වෙලා වීඩියෝ එක නැරඹුවට බොහොම ස්තුතියි. ඒ වගේම තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් ඔයා කැමති නම් විතරක් ඒ වගේම ඔයාට යම්කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන් වුණා නම් ලොකු දැනුමක් ඔයාට ලැබුණා නම් විතරක් ඔයා subscribe කරන්න, share කරන්න වගේ යාළුවෝගේ අතරේ. නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාට සුබ දවසක්.